నిలువెలుగా వేసుకున్న దేవిలతీన్ని నిలువనే బిగే పాట్ దేవుని కొడుత ఈ పార్ అప్ ఎరమే దొరయర్ల కుమరి ఎర బేస్మెంట్ యొక్క ఇది బై ఇక్కడ గియా ఇతని తమ అప్పుడు కాహండి తిని వేడి ఏనా అప్పు ఎం గేమ్ ప్లే కదా గిల్ల బలం అది పల్లెహా ముఖద వెన్ని గియలా అప్పు ఎం గేమ్ ప్లే కదా ఏనా ఇతని తమ ఇదా గేమ్ ప్లే నతర కరియావి యంబాన్న పల్లెహాట అరకే వగి ఇన్నోని మోయి కరియి అక్కడ మాట తిరిగి పెద్ద దూరది మీటది ఎన్ని మమ్మీ ఎన్నికం గీళ్ళు ఏర్లేదండి ఏమన్నా తినగలవు పెద్ద మేము పెద్ద మీ ప్లేస్ ఇతను మొక్కారు తీయంగింది లేదా మందని ఈ బంగీర కరుగునే అమ్మడ తిరి మీ జానిల్లు తీరిన తీయండి ముట్ట ఎక్కువ ఇతను మొక్కరు ఇరగరంగిలో ఉట్టపోయింది తమ మీవు హదల తీయండి మొక్కరు తీయనిగా ఏమైనా తీయనిదా అమ్మట అయితే నిన్నే దెంగారు పొడిగా ఇర అల్లగత్తని ఊ మంగితని మిథన దాగదమ్మా ఇందులో తీయండి ఎక్కువ మరి అవి అమ్మాన్ని మిథని మీటే అమ్మడు అమ్మారు మరి అంకలి అమ్మ ఎందుకు పని ఇద్దాన్ని ఏదైనా ఇల్ల అంత పద్ద అయిన అటు టోచ్ కక్కన్నాయని పేయండి ఆయన మీ గీర్తే ఆమె తని జనిలేదు ఇప్ప పెద్ద తని పెద్ద ఆమె ఆమె నమ్మునో తినది పోయాను వేగం ఇసల టోచ్ పోయాకండి నమ్మున్నారు ఎందుకు ఇన్నరి అన్న కూడా ఇతను దాన్ని వైపు లైట్ మీ కూడా దాలండి అరవై కరెంట్కి వెడగరండి ఒక్క టీవీ అక్కడ ఒక వాహం గారు పోయిన వద్దండి టిప్పిక ఓకరాట బేదండి తను వంకరాట బేమి తను నువ్వుకి లైట్ అది తీయండి అది తీయండి పోయినది తిన్నప్పుడు లైట్ పోయాగానే నేను అదే పెద్ద అన్న తీయండి తిన దూరా లోక్ ఏ పెద్ద తింటామా అన్న తీయండి తీయండి మేముకి మీ తీనతి ఎట్టు పోయినట్టుకి ఏం తీర్పు తినేది తిన దూరా తీయన అమ్మట తిరి సిరపు తీయనా పొడి ఎగ్గి అరుగుడి పొడిగా అవి దక్కినాయని ముఖద్దు దాంగి తీయలేమని అందుకే పొడిగా అవి సిరపు వస్తానా అమ్మట మీ తీయండి నాకు ప్లేస్ కదా మిత్తను కదా పొడిగా నావల తీయండి మిత్తన దూరత అన్న పేరు మీ ముఖ కర్రీ తీయాలి మీ ముని దూరత దాన్ని దూరత తీయాలి మేఘ మిథన దూర ములమ తిట్టున్న దూర మేఘ మంగితాన్ని అతను టిప్పగల మేఘని
ආව් මෙතන ඩිප්පි යන දොර මේක පොට මෙහෙම යන්න බෑනේ කොහෙද එතන දොරක් තිබිලා නේද මේ දැන් නම් මම මංජන් ගිනව අපම් මේක ඔක්කොම කලින් මේ මට මේ වගේ තියෙන්නේ මිනුම් සංසාරය මේ කොහෙද යන්නේ කියලා මේ යනවාද ඔව් මෙතන එකින් නෙමෙයි තව ගොඩක් යුම් ඉර යකම් ඉඳලාද බා අම්මට ටෝච් යන්නේ ගැම්මක් තමයි මේ තියෙන්නේ බඩු දැන් නම් අපි දැන් අපි යම් ගාන්ට පිළිවෙලකට ඉස්සෙල්ලා දැන් අපි කොහෙන්ද බං හිටියේ දැන් මෙහෙට ආවේ මෙන්න මෙහෙන්නේ පොඩි කනවනව හිටියේ කොහෙද පොඩි කනවනව හිටියේ මෙතනට ඉතින් මෙහෙටනේ යන ගමන් හිටියේ හරි දොරක් කරන සද්දයක් ආවා අවුරු හරි ආවා රයකාද කොහෙද මෙහෙට යන්න බෑ මෙහෙට යන්න අපි දොරක් නේද මොකද රටස් පටස් ගන්න දහිල්ලයක් ඉඳලා මෙතන යන්න බැරුව ඉන්නමු තන ටෝච් එකක් තියෙනවානේ පූර්ණ දෙයක් කොහොමද හකටි වයින්යක් ගහලවල මොකක්ද ටැප් එකක් තියෙනවද නෑනේ යම් බලන්න දැන් කෝප මේකේ අංකලයා උද යට නෑනේ ඌ උඩනේ හිටිය කොහොමද දැන් මෙතන මේ පොඩි ඌට මොකක් හරි මු ගේමක් දෙන තියෙනවා තමයි තියෙන්නේ මේක යටට වෙලා එක්සිට් එක මෙතන තියෙන්නේ එක්සිට් එක වැඩ නෑ දැන් මේ ස්විච් එක දාන්න බැරිද ස්විච් එක මොයිගෙන කියලා හරිමද ටෝච් එක නැති මුත්තේ මේකට බැහැ මොකක්ද යන මං හිතන්නේ මෙන්න මේ කරන්ට් එක මෙතන ඔන් කරන්න ඕනේ තියෙනවා තියෙන්නේ ඕෆ් එකේන තියෙන්නේ මං හිතන්නේ මේ රතු වැටෙන්නේ ඔන්න එකට දාන්න තියෙන එතන මෙන්න මෙතන තටපට ගන්නවා ස්විච් එකක් පොර මේක හදන්නත් ඕනේ මොකද්ද දැන් මේක කරන්න තියෙන්නේ ඒක හදලා එක්සිට් එකෙන් පයින්න මට සීරි මම මොකද්ද කරන් අම්මල සීරි මේක ගල ගලෙව් එක නේ අරලා දාන්න මේක ඒ ටික නම් ගලෙව්වා අන්නන්න මේ කරියාවහරි ඩයිල් කාමිතන දොරහරලා ගියා මේක මේනික හොර වගේ සත්වරුම උන්නේ නේද මෙන්න මේ ලබටම චටස් පටස් කරන්න එත ලඟටග කෙල වැදුනම තමා කියලා මේ කේපල් එක යනවා උඩට හැම
මෙතන මොකද්ද මොකද්ද දෙක දෙක එනවා ඉතින් අම්මට දෙරි අරුවා අර පන් එකට පලයන් බං අයියෝ ඕනක් දන්නේ නේ නේ දෙත කුට බම්මු හතර වටින් මිනවනි මල මගුලක් වෙන්නේ ඊළඟට මුංගිත් වදේ බෑමන් එපා වෙනවනේ වැඩක් කරන්න ගියාම මේක අතර වෙලා ඉන්න බෑ මුංගිත් නම් මෙතන මූණ ළඟම ඉන්නේ හොර මාරි හරි මේ ඉන්නේ අනේ පලයන්කෝ බං මගුලක්ද බං ඒක ඇරලා මෙහෙනම් මුන් රිද්දකට බං ඒක තියෙන්නේ යකෝ ඒක ආරලා ඌට මේ බැනගන්න පුළුවන් නම් බං හැංගෙන්න මොකටද ඒක මොකටද තියෙන්නේ තේරුමක් නෑනේ දැම්මු ආයි මේ පොඩි හතලද නෑනේ ඉතින් අරයකා ඉන්නවා දැන් අපි මේ ගියන තිපැදිවල යම් බලන්න ටෝච් එක හම්බ වුණානේ මෙන්න මෙහෙන් කරන්ට් එක යනවා මෙහාට ඔබේ මොකුත් නෑ දැනින් යනවා මේ ටික කාන්ට් එක යනවා මේ තියෙන්නේ අනිත් පැත්ත මෙතනනේ. කච්චෙන්ද සද්දයක් ඇහෙන්නේ. ඔලි කොහොමාරි දැන් මෙතන මේ වගේ මොකක් කරන්නේ නේද? වතුර බාරක් අම්මන හරි අරින්න වහන්න තියෙනවා නේ. දැන් කරන්ට් වයර් එක තමයි මෙහි යන්නේ දැන්. ආ මෙතන ටිප් එක යවුවොත් අපිට අතන මෙව් එක හදාගන්න පුළුවන් නේද එතකොට? ආ එතකොට පිටිපස්සේ දොර වැහෙනවා. මෙතන පොඩි උන්න වංගදන්න මේ එක එක රිද්දවල් පේන පේර මෙන්න ලයින් තියෙන්නේ ඔය ඔක හදලා අරුවා උත් වෙනවා තමයි කියලා වෙන්නේ ඒක ඉන්න බාලා මොන හරි අතර ගත්තා හරි නේද බැලලා දාන්න ඔක ආවොත් එන්නේ මොනින් කි මොකද්ද ඉරින්නේ ආර ගඩෝ බැලලා ගත්තනේ සෝගයක් එනවා සත්‍ය එනවා මේ හරි ආ මේ කුණු බා කියලා දත් දැවුණනේ අපි තර උස්සන් දුද්දී වර මැත් වෙනවා වගේ අපේ දත් දැවුණා දැන් අපි මෙතන වහලා යන්න කියන සර්කිට් එක හදන්න ඕන දැන් කරන්ට් එක වහලා දෙන්නේ එන්නේ මේ පාරවල් ටික තමයි දැන් මතක නැත්තේ බා මෙතන පාරෙන් තමයි අම්මට තියෙන ආ මෙහෙන් නේද අපි ආවේ අර අතන ආ නෑ බා ඒ වහලා ගියාන්කෝ මේ කොහෙද මේ හරියන්නේ ගහන්න වෙනවා ගෙම් මේ හරියන්නේ නැහැ දැන් අහුවලා අහුවලා හරියන්නේ නැහැ දැන් පුතේ දුවනවා මරි මරි මූ එනවනේ බං කැතේම යකෝ බටහර ආවද බං ඉතින් කොහොනේ බං අඩාගෙන අප්පා දැන් මූ මෙතනම ඉන්නේ බං කරන් සීන් එකේ ඉන්න මූ මං හිතන්නේ මෙතන වෙලා ඉන්නේ බං. මේක තමයි සිද්ධිය.
බං එක තැන ඉතිනෝදන් එහෙම පුර කරන්ට් එක දැම්මේ නේ නේ තමරු කරන්ට් එක දැම්මේ නෑ කියමු දැන් අතනට යන පාර කොහෙද ආ මෙතන ඉන්නේද හරි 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 මෙතනින් මං හිතන්නේ අර මෙතනින් ගියා කෙලින්ම ගියා හරි මෙතන තියෙන මගුලයිනි මේක ලොක්නි දැන් කොහමද යන්නේ කරන්ට් එක බලලා අපිට යන්න බෑ එතනින් ඒ කියන්නේ අපි අනිත් ටික ක්ලියර් කරගන්න ඕනේ ඩක්කාලා හරි මෙතන කරන්ට් එක බලන්න මෙතන තමයි මේන් එක මෙතන තමයි හතර වටේ යන්නේ අහුවෙන්නේ කොහමද? ෆූ. එන්නම් යකා නගින මේ. කෝපය මෙතනින්ම තමයි එන්නේ කොහෙන්ද? දොර ඇරපන්කො බං. අනේ මගුලක් බං දොරවල් ඇරෙන්නේ නැහැ නේ අනිත් පැත්තට. අයියෝ මූ එකම දැන් අහුවේවි ඉන්නවා දැන් පැය ගානක් තිස්සේ. මෙතන කැම් ගහලා ආ මේ මුගේ ට්‍රැප් ගහලා තියෙන්නේ තියෙනවා පුරා හාව මත
අයියෝ දැන්නම් බෑ බම් මූත් එක වැඩක් කරන්න අද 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 මචං එපිසෝඩ් එක මූ එක දුන්න තියෙන තියෙන මම ඉපා ඉපා විඳන් ඉන්නේ වගේ මට යකෝ එක්ක මූ හිමින් ඉන්න ඕනි මගුල මෑනි කරන්න බම් මූ මේක දුන ස්පීඩ් එක නම් මුගේ ඇති හැබැයි අරු එනවා ස්පීඩ් වැඩි තියෙන නිසා මේක තියෙන්නේ මුකේ බං මේ යන පැත්ත හැම තිස්සෙම ඉන්නවද බං මේ මගුල යන්න මොකුත්ම නෑ අයියෝ එහෙම මගේ කොන කන්නිය පලව දැම්මෝ මං ඒ කොයි විදිය අනේ මෙතන මේ දොර හැරෙන්නේ නෑනේ අමතක වෙනවනේ අයියෝ මූත් එක්ක දුවන එක තමයි තියෙන්නේ මචං එපිසෝඩ් එක මේ වරන ගන්න තියෙන්නේ ආරණ මෙතන යන්න බෑනේ මේ මූ මචං එනවා මචං ස්පීඩ් වැඩි බම් මූ එනවා මාරේ ඒවත් ඈ මේ ඇංගිලා තමයි ඉන්න තියෙන මක්කරි මූ යන කම්බා නැත්තම් හරියන්නේ නැහැ මූත් එක්කලා ඩග්ගල එත්තිම ඇංගිලා ඉන්න ඕනේ කොහේ හරි හංගු බලන්න ඩග්ගාලා මේ මෙතන යන්න දුරුවල් තිබ්බනේ ඉතිරි පිඩ එල මූ පිටි පස්සෙනවා යකු ඇති නන්නේ බාරමේ ඔයා පිටි කරේ ඌකොම ඉතිරි කොන්ඩාවිවා මේක නම් කිල වෙනේ මූත් එක දුවන්න කිල බයිද මම මේක මොකක්වත් කරන්න මේ මූ එන එක දැනි මම මෙහෙම ගහන්න ගියාම මල පයින්වනේ නේද මේ ඉතලය අම්මට ෆ්‍රෙන්ඩ්ලි මුඩ් එක උන් කරනවා මොකක් වෙයිද දන්නේ මෙන්න මේකෙ මූ ලෝ වෙනවා බං මුගේ අර තරහ අඩු වෙනවා මේක දාපුවම කියන්නේ නේබර් එහෙමම තමයි ෆ්‍රෙන්ඩ්ලි එක ඔන් කරපුවාම පොඩ්ඩක් ෂේප් මෙහෙම ගහම් බං මෙහෙම ගහන්න පුළුවන්ද බලු මොන් කරලා දැන් මුගේ තාත්තා කොහොමද කියලා මම දුවගෙන එන එක ලෝ නම් ඉච්චරයි බං මේ වගේ තමයි නේද දැන් ඩග් ගාලා පැනගත්ත හැකි මේ එහෙම ලොටන්න ඕනේ බං මේ මේක අපිට කතාව ස්ටෝරිය ගහන්න එපා ආතල් එකේ අපි ඒක ගහමු මූත් එක්ක මේ දුව දුව හිටිය ඇතිද මොකක් දුවනවා කියලා මේ මොමත් දුවන්න පුළුවන් ඈ එතන දුර මේක මචං හරිද එන්න මේක ගාලා තිබ්බම දුන්නා එන්න මෙතන දොර තමයි වහලා තියෙන්නේ. ඒක අපි අරගන්නේ කොහොමද? දැන් ෂේප් එකේ මූත් එක ගිහේ ගිහීමක් ගහුවේ. දොරවල් ටික අරලා තියන්න ඕනේ කෝකට දුවන් ලේසි ඉන්නවා. අපට කොහොම කොහෙන් ගියත් එනවනේ අද ඉස්සලා දැන් ඊගම දිනව වැඩි ඉන්න මොකද හරි මෙතනින් මෙන්න මෙතන මොකද්ද සීන් එක එතකොට මේව මොකක් කරන්න බෑනේ අම්මාට දෙරි කැමරාව ගලවල ගහන්න පුළුවන් අපිට කොහේ හරි අනේ කැමරාවට ගලවන්න පුළුවන් තියන්නේ කොයි නේද හරිනේ හරි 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 දොරවල් ටික පේන්නේ මචං බම්බන් දොර හයි මේ
ඇත්තේ දොරවල් විකි පාසරණය ඇරෙන්නේ මකුල එක්ක හැම පැත්තකට මැරෙන්න තියෙන්න ඕනේ බං අපි දාතන්නේ කෙලෙන්නේ දුවන්න බෑනේ අතන මතන් කැමරාව ගැලෙව හැකි කැමරාව ගලවන අපි මොකද්ද කරන්න ඕනවා මේකෙන් අපිට මක් කරන්න මෙන්න මේකට තමයි යන්න ඕනේ ස්විච් එක ඕන් කරගන්න එතන ෂෝට් එනවා ෂෝට් එක හදන්න අපි ස්විච් එක ඕෆ් කරන්න ඕනේ එක්කෝ ස්විච් එක ඕෆ් කරාට පස්සේ අපි එන්නේ කොහමද එතන මොකක්ද රහස් මොකක්ද නැන්නේ නේද බලා ගන්න මේක මොකද්ද කරන්නේ එකෙන් නේද ටෝච් එක ගන්න ඕනේ දෙකෙන් ගන්න දොර තමයි අරගන්න තියෙන්නේ ඒක උටා අපි අඩුයි. බලයන් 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 ඉන්නේ දැන් ඇති ඔය හිටියක් නේද? තත්ත්වය පොර. ඉබෙත් යන්න දෙන තිබ්බේ නෑනේ. මෙතන තමයි සීන් එක තියෙන්නේ. සද්දයක් ඇහෙන්නේ වතුර යනවා නේද අනිද වතුරත් ගියා කියමුකෝ අන්න පොර දීව්වා රහිට මෙන්න මෙතන යන දොර තමයි අපි හැරගන්න ඕනි කොහොම හරි අම්මට මේ මූ දුවන තැන් වල ට්‍රැප් ගහනවා වම් තිරසන එතන මේක බෑනේ මම මූත් එක්ක වැඩක් කරන්න නම් මඟුලක්ද ඵලයක් මූරුවන්න තුනේ මේ දුරින් ගිහිල්ලා හරියන්නේ මෙහෙම තමයි යන්න ඕනේ වා මෙහෙට යන්නත් බෑනේ බලන්න ඇති දිහන්නේ මේ ඉස්සෙනවනේ තියෙන ඔක්කොම බා මූත් එක්ක දුවන්න ගිහුවා මේ ලැප් එක මෙහෙම වෙලා නේද වැයිද මම මුටවා දින්න ගහන්නේ එක අහුණු කඩන්නේ බම් මූ දොරවල් ටික ඔක්කොම අහනවා බා ලයිට් නෑ බං හරිද මට ලයිට් ඕන නම් දැන් නැහැ ගි මෙතනත් ඉඳලා තියෙනවා මොකෙක් හරි තරබර ගන්න මොකද්ද අටි මොකක් තියෙදන මොකරි වෙනම සීන් එකක් තියෙන්නේ ආන් අතන ස්විච් සෙට් එකක් තියෙනවා
මට මෙතන මොකද්ද මං කරන්න තියෙන්නේ කැන් එක අරගෙන මේකේ මොකද්ද කරන්න පුළුවන් තමා දුර කැමරාවෙන් අපිට මොකද්ද කරන්න පුළුවන් බා කැමරාවෙන් මොකද කරන්නේ කැමරාවෙන් මොකද කරන්නේ කැමරාව ගෙනිහිල්ලා තන්න හිතන්න මොකක්ද කරන්න ඕන කැම් එකෙන් හයි කරන්න බේද මේ කොහෙට අම්මට සීවෙනවා මූ කැම්ම මචං ගහනවා නම තැන ඉව හොයා ගන්න ඒක තමයි සීන් එක එතන කැම් ගහලා තියෙන්නේ කැම් ටික ගලවන්න යමන් මේ දුක්කම කැම්ම එක ගලවන්න එතන කැම්ම එක නැතුව මොකර වැඩක් කරන්න තියෙනවා මං හිතන්නේ ඒක තමයි කැම්ම එක ගලවන්න තියෙන්නේ එතන කැම් ගහලා තියෙන නිසා අපිට එතන මොකක්වත් කරගන්න බැහැ රූ චැනල් කොටස් වෙනවා එතනට ඉන්න
ශී එ ආපුහුවර කැම්මෙක් අලෝලන අයින් කරලත් දන්නේ බ අද මූත් එක්ක තුමන විතරන්න බාන වැඩක් නෑන අදන්න මත්ද ගිහිල්ල වැෑන මේ පත්තෙන්දම යන්න ඕනේ පටයක් ගහලා මේ දුවම අතන කැම්මෙක් ගලවන්න පුටුවක් අපි ගම පුටුවක් ගන්න වෙන මේකුරු ගත්තේන ඒක ගත්තා කැම්මෙක් ගැලීම දී බවට හරි ඉතරයික නෑන සේපි නක ගලුවගන්න පුළුවන් හැබේ ඒත් හරි තම මුල්ලකට මෙහි පුහරි හරිනි දැන් කැම් නෑ උට දැන් තියන්නේ නෑ තකොට සිහින් එක මොකක්ද අපේ කැන්න හයි පුළුවන්ද බලපුර විතට අමක්කර ඉබන කෙල්ලා කැම්ටි කළඟ හරි අරුවා දෙබන් කරන්න දයන්න මේ හොයාගන්න විදිහන්න න මේ හපා එ පන්න නො ලබ දප කාල හරිනි පුර ගියා නේද පටම් මෙතන මොකක්ද කරන්න දයන්න කියලද මතන්දැන් කැම්ටික ගැලෙව්වා කැම්මත් තියෙනවනේ රතේ ගහන්න වෙයිද හිට වෙනවා නිතින් වාහම ටිප් එක දැන් ටක්ගාලා යන්න මෙහෙන් යන්න ඕනේ මෙතනින් ගිහිල්ලා එතකොට මෙතන් තෙනවා දැන් මෙතනින් ගිය පුහම අහා පැත්තේ අරක තියෙන්නේ මෙතන තමා ඉලෙක්ට්‍රික් එක තියෙන්නේ අම්මට තෙරි අඩෝ මේකට එනවා එතන මේක වහපු ගමන් හරි අරක දොර ඇරියා රු පරන්ටික දැම්ම නේද අපව පරි හරි නේතන් ගත්තා හරි ආව දිවිල්ලද්ද කියන්නේ තිරි අරු වෙනවා ළඟ පාතන ඌ ඉදැන් මේක කීරික්කෝ ඒක වෙන්නම තිබ්බයක් වෙන්න තිනද මං හිතන්නේ
ඇක් ටූක පටන් ගත්ත මෙතනින් මූ ආපහු හිර කරලා කොහේ හරි නේද අතනින් අල්ලගත්ත එතකොට අපිට පාට තුනක මාකර කීතුනක් ඕන කරා ඊළඟ විඩියෝ එක අන්න ඒක තමයි හොයන්න තියෙන්නේ එහෙනම් මෙතනට මේ විඩියෝ එක එහෙනම් මෙතනින් අතර කරමු ඊළඟට අපි ඇක් 2 එක තමයි ගහන්න තියෙන්නේ ගැම්මේ හරි ඊළඟ විඩියෝ හම්බෙමු.